Hi, welcome to my YouTube channel. Hello සුන්දරීලා, කොහොමද? To Girly channel එකට ඔයාලව හරි ආදරයෙන් මං පිළිගන්නවා. දැනටමත් ඔයාලා දන්නවා ඇති අද අපේ ෆැෂන් තීම් එක මොකක්ද කියලා. තීම් එක තමයි sunflower ideas. ඉතින් sunflower fashion කියන්නේ වෙනම vibe එකක්. අද වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්නකෝ මගේ සුන්දරියෝ ටිකට ලස්සන sunflower fashion ideas ටිකක් ඔයාලගේ ලයිෆ් එකට ඇඩ් කරගන්න පුළුවන්. එහෙනම් වැඩිය කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඊට කලින් මේ ලස්සනම ලස්සන සන්ෆ්ලවර්ස් ටිකේ ලස්සන බලලා ඉමුකෝ. ෂා, මොකද ඔයගොල්ලන්ට හිතෙන්නේ මේ වගේ සන්ෆ්ලවර් බෑග් එකක් ගැන? ඔයාලටත් පුළුවන් මෙන්න මේ වගේ සොෆ්ට් ඊස්තටික් ලුක් එකක් ගන්න සන්ෆ්ලවර් බෑග් එකක් ඔයාලගේ බෑග් කලෙක්ෂන් එකට ඇඩ් කරගන්න. සිම්පල් වුණාට සුපර් කියුට් ලුක් එකක් මේ බෑග් වල තියෙනවා. ඊළඟට මං ආසම පාර්ට් එකක් තමයි නේල්ස්. ගොඩාක් ගර්ල්ස්ලා ආසයි, හැබැයි බයයි. නේල්ස් ආර්ට් දාන්න බය වෙන්න එපා. මෙන්න මේ විදිහේ නේල්ස් ආර්ට් ටිකක් try කරලා බලන්න ඔයාලට ලස්සනට තියෙවි. ගොඩාක් ගර්ල්ස්ලා ආසයි ලස්සන අවුට්ෆිට්ස් අඳින්න. ඉතින් අන්න ඒ වගේ ලස්සන වෙනස් විදිහේ අවුට්ෆිට්ස් අඳින්න ආස ගෑල් ළමයින්ට තමයි මේ සන්ෆ්ලවර් අවුට්ෆිට් කලෙක්ෂන් එක මම ගෙනාවේ. මෙන්න මේ විදියට ලොං ෆ්‍රොක්ස්, එතකොට short frocks, skirt, tops, blouse, denims අපිට මෙන්න මේ විදියට ෆැෂන් කරන්න පුළුවන්. ඉතින් මගේ සුන්දරියෝ ටිකට මෙහෙන් අයිඩියා එකක් අරගෙන පාටි වලට නැත්තම් කැෂුවල් වෙයාර්ස් වලට මෙන්න මේ විදිහේ සන්ෆ්ලවර්ස් ඇඩ් කරලා ෆැෂන් කරන්න පුළුවන්. ඒ වගේම චූටි බබාලා ඉන්න සුන්දරියන්ට පුළුවන් ඔයාලගේ පැංචිටත් මෙන්න මේ විදිහේ සන්ෆ්ලවර්ස් ඇඩ් වෙච්ච ලස්සන කියුට් ඩ්‍රෙස් හැඩට අඳවන්න. මං වගේම ඔයාලගේ ෆේවරිට්ම පාර්ට් එක තමයි මේ ෂූ කලෙක්ෂන් එක. මේ විදිහේ සන්ෆ්ලවර් පිරුණු ස්ලිපර් ෂූස් සැන්ඩල්ස් අඳින්න කවුද ආස නැත්තේ? මීට කලින් ඔයා try කරලා නැත්තම්, මීට කලින් මේ වගේ සන්ෆ්ලවර් ෂූස් දැකලා නැත්තම් ඔයාට පුළුවන් මේ විදිහේ සන්ෆ්ලවර් ෂූස් අරගෙන try කරලා බලන්න ඔයාලට ආස හිතෙයි. තව ලස්සනට ඉන්න ආස මගේ කෙල්ලොන්ට මෙන්න මේ වගේ වෙනස් විදිහේ සන්ෆ්ලවර් සන්ග්ලාස් ටිකක් දාන්න පුළුවන්. try කරලා බලන්න ඒකත්. හෝ හෝ වතුර බොනවා අඩු කෙල්ලොන්ට මෙන්න හොඳම විසඳුම. <laughs> වතුර හොඳට බොන්න, එතකොට ලස්සන වෙනවා. මෙන්න මේ වගේ ලස්සන සන්ෆ්ලවර් වැටිච්ච බොටල් එකකින් වතුර බීලා බලන්න වතුර බොන ආස හිතෙනවා. මේ දවස්වල සෝෂල් මීඩියා වල එහෙම හරි ප්‍රසිද්ධයිනේ මේ රිබන් මල්. ඔන්න මං සන්ෆ්ලවර් රිබන් බන්චස් ටිකකුත් ඇඩ් කළා. ලස්සනද බලන්නකෝ. ඔයාලට ඕඩර් කරන්නත් පුළුවන්. කැමති විදිහට කස්ටමයිස් කරගන්නත් පුළුවන් අපේ Too Girly YouTube channel එක හරහා. ඔයාලා දැන් මෙහෙම හිතන්නකෝ, ඔයා ලස්සන ලොං බ්‍රවුන් ස්කර්ට් එකක් ඇඳලා යෙලෝ කලර් ටොප් එකක් ඇඳලා මේ වගේ ලස්සන ජුවලරි ටිකක් ඇන්දොත් කොහොමද හිටීද? ඉතින් මේ වගේ ලස්සන ජුවලරි ටිකක් දාලා ඔයත් ඔයාගේ ෆැෂන් එක ටිකක් වෙනස් කරලා බලන්න. සන්ෆ්ලවර් තීම් එකෙන් ඇන්දට දැම්මට විතරක් මදිනේ. ඔයාගේ ඔය ළඟ තියෙන ලස්සන ෆෝන් එකට මෙන්න මේ වගේ බැක් කවර් එකක් දාලා බලන්න. දැන් ඔක්කොමත් හරි. සුන්දරියෝ සුන්දරියෝ කිව්වට මේ කෙල්ලොන්ට තට්ටද තියෙන්නේ?. නෑ. ඔයාලගේ ලස්සන කොණ්ඩේ බඳිනකොට මෙන්න මේ වගේ හෙයාර් ක්ලිප්ස් දාලා කොණ්ඩේ බැඳලා බලන්න. ඒකෙන් අමුතුම කියුට් ගතියක්, හරි කාම් ගතියක් මං හිතනවා ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙයි කියලා. කලින් කිව්ව ඔක්කොම මං කිව්වේ මගේ කියුට් චාම් කෙල්ලොන්ටනේ. මෙන්න මේ විදිහේ ලස්සන ටැටු එකක් සදහටම ඔයාගේ ඇඟේ තියෙන්න. හැම තිස්සෙම පේන සන්ෆ්ලවර් තීම් එකට මගේ රස්තියාදු කෙල්ලොන්ට පුළුවන් මෙන්න මේ විදිහට ලස්සන ටැටු එකක් කරගන්න. ඔක්කොමත් හරි, මෙන්න මේ විදිහේ ෆැෂන් එකකුත් ඔයගොල්ලන්ට ඕන නම් කරන්න පුළුවන්. මෙන්න මේ සුන්දරි අක්කා වගේ මල් දෙකක් මෙන්න මෙහෙම තියාගෙන සූර්යකාන්ත වත්තක ඉඳගෙන ඔයාලටත් මේ ෆොටෝ එක try කරලා බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම try කරලා බලන්න. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු හැමෝටම ගොඩාක් thank you. දිගටම මේ විදිහේ වෙනස් වීඩියෝ, ෆැෂන් අයිඩියාස් බලන්න කැමති යාළුවෝ ටික, මගේ සුන්දරියෝ ටික මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. YouTube channel එක අමතක නොකර subscribe කරන්න, bell icon එක ක්ලික් කරන්න, like කරන්න, comment කරන්න. ඊළඟට වීඩියෝ එක ඕනේ මොන ෆැෂන් තීම් එකෙන්ද කියලා පොඩි කමෙන්ට් එකකුත් දාගෙන යන්න. මං ඔයාලා කැමති විදිහම ෆැෂන් එකේ අලුතින් වීඩියෝ එකක් අරගෙන එනකන් සතුටින් පරිස්සමෙන් ලස්සන ෆැෂන් කරලා ඉන්න..